Hi my dear Wow English followers, how are you? ඉතින් මේ දවස්වල බලන තැන ඔයාලට නිතරම ඇහෙන ෆ්‍රේස් එකක් නේ how sad කියන මෙන්න මේ ෆ්‍රේස් එක. ඒ නිසාම මම හිතුවා අද ඔයාලත් එක්ක මෙන්න මේ how කියන question word එක අපි කොහොමද සාමාන්‍යයෙන් sentences වලදී සහ questions වලදී use කරන්නේ කියන එක ගැන ඔයාලත් එක්ක කතා කරන්න. සාමාන්‍යයෙන් අපි මේ how කියලා කියන්නේ මේක question word එකක්. ප්‍රශ්නාර්ථ වචනයක්. එතකොට ස්පෙෂලි මම මේ වීඩියෝ එකේදී අද ඔයාලත් එක්ක කතා කරන්නේ how long, how many, how much කියන මෙන්න මේ phrases කොහොමද use කරන්නේ අපි ඉංග්‍රීසි වලදී සහ මේවා use කරලා කොහොමද අපි questions හදාගන්නේ කියන දේ ගැන මම ඔයාලත් එක්ක අද කතා කරනවා. ඒ වගේම තමයි මේ දවස්වල නිතරම ඔයාලට දකින්න ලැබෙන phrase එක how sad. මෙන්න මේ phrase එක කොහොමද හැදිලා තියෙන්නේ? how වලට පස්සේ මොකක්ද එකතු වෙලා තියෙන්නේ? මේ how sad වගේ තවත් English expressions අපිට හදා ගන්න පුළුවන්ද? මේ හැම දෙයක් ගැනම අද lesson එකේදී මම ඔයාලත් එක්ක කතා කරනවා. මුලින්ම අපි බලමුකෝ how long කියන මෙන්න මේ phrase එක. අපි මේ how long කියන phrase එක use කරන්නේ සාමාන්‍යයෙන් time period එකක් ගැන කතා කරද්දී. කොච්චර කාලයක් තිස්සේ ඔයා යම්කිසි action එකක් කරනවද කියලා කියද්දී අපි මෙන්න මේ how long කියන phrase එක use කරනවා. For example, how long have you been waiting here? How long have you been waiting here? ඔයා කොච්චර කාලයක් තිස්සේ මෙතනට වෙලා ඉන්නවද? කොච්චර කාලයක් තිස්සේ ඔයා මෙතනට වෙලා ඉන්නවද? එතන specifically time period එකක් ගැන අපි කතා කරනවා. ඔයා කොච්චර වෙලා මෙතන ඉන්නවද? Next one, how long have you lived in Paris? ඔයා කොච්චර කාලයක් තිස්සේ පැරිස් වල ජීවත් වෙලා ඉන්නවද කියලා අහනවා. දැන් මෙතනදී මේ questions දෙකේ පළවෙනි question එක ගත්තහම මේ පළවෙනි question එකේදී නම් how long have you been waiting කියලා කිව්වහම එතනදී use වෙලා තියෙන tense එක අපි tense එක දිහා බලලා කිව්වොත් මෙතනදී use වෙලා තියෙන tense එක තමයි present perfect continuous tense එක. හැබැයි second sentence එකේදී how long have you lived in Paris කියලා කිව්වහම එතනදී use වෙලා තියෙන්නේ present perfect tense එක. එනිසා ඔයාලා හොඳට මතක තියාගන්න මේ how long කියන phrase එකත් එක්ක අපි නිතරම present perfect continuous tense එක වගේම present perfect tense එකත් use කරනවා. අනිත් tenses ටික use නොකරනවම නෙමෙයි. හැබැයි specially මෙන්න මේ tenses දෙක how long කියන phrase එකත් එක්ක අපි use කරනවා. හිතන්න ඔන්න කවුරු හරි කෙනෙක් ඔයාගෙන් ඇහුවා how long have you been waiting here? කොච්චර කාලයක් තිස්සේ ඔයා මෙතනට වෙලා ඉන්නවද කියලා ඇහුවා. දැන් ඔයා කියනවා මම විනාඩි 20ක් තිස්සේ මෙතන ඉන්නවා කියලා කියනවා. එතනදී ඔයා ස්පෙસિෆික් ටයිම් එකක් කියනවා විනාඩි 20ක් තිස්සේ ඔයා මෙතන ඉන්නවා කියලා. අපි මේක කොහොමද ඉංග්‍රීසි වලදී කියන්නේ? අපි කියනවා I've been waiting. මං මෙතන ඉන්නේ. I've been waiting. I've been එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් I have been waiting for 20 minutes. I have been waiting here for 20 minutes. මම මෙතන විනාඩි 20ක් තිස්සේ ඉඳලා ඉන්නවා. මෙතනදී for 20 minutes බලන්න for කියන preposition එක මෙතනදී use වෙලා තියෙනවා. ඒ වගේම අපි කොහොමද කියන්නේ ආසන්න වශයෙන් කියනවා නම් පැයක වගේ කාලයක් තිස්සේ ඉඳලා මං මෙතන ඉන්නවා කියලා කොහොමද අපි කියන්නේ ඉංග්‍රීසි වලින්? පැයකට කියන්නේ an hour කියලානේ පැයයි. එතකොට ආසන්න වශයෙන් පැයක් කියලා අපි කොහොමද කියන්නේ? අපිට කියන්න පුළුවන් nearly an hour කියලා. එතකොට අපි කොහොමද කියන්නේ ආසන්න වශයෙන් පැයක වගේ කාලයක් තිස්සේ මං මෙතන ඉන්නවා කියලා? I have been waiting here nearly an hour. පැයකට ආසන්න කාලයක් වගේ වෙනකන් මං මෙතන ඉන්නවා. nearly an hour. මෙතනදී nearlyත් එක්ක for කියන preposition එක use වෙලා නැහැ. මේ වගේ පුංචි තැන් ගැන ඔයාලා හොඳට කන්සිඩර් කරන්න. මොකද මේ වගේ තැන් නිතරම ඉංග්‍රීසි වලදී ඔයාලා වරද්ද ගන්නවා වැඩි. ඒ වගේම තමයි අපිට කියන්න ඕනුනොත් මම අද උදේ 9 ඉඳන් මේ මෙතන ඉන්නේ. අද උදේ 9 සිට ඔයා මෙන්න මෙතන ඉන්නවා කියලා කොහොමද කියන්නේ? එතනදී අපි use කරන preposition එකක් since කියලා. එතකොට example එකක් විදිහට අපිට කියන්න පුළුවන් I've been here since 9 o'clock in the morning. උදේ 9 ඉඳන් මං මෙතන since 9 o'clock in the morning. උදේ 9 සිට since use කරනවා අපි සිට කියන අදහසින්. ඊළඟට අපි කතා කරනවා how many සහ how much කියන මෙන්න මේ phrases දෙක ගැන. how many සහ how much කියන මේ phrases දෙකේ එකම meaning එකක්ද තියෙන්නේ? similar meaning එකක්ද තියෙන්නේ?
නැහැ. මේ වගේ different meanings තියෙනවා. වෙනස් වූ අදහස් තියෙනවා. example එකක් විදිහට අපි how many කියන phrase එක ගත්තොත් මේ how many අපි use කරන්නේ countable nouns එක්ක. countable nouns කියලා කියන්නේ ගණන් කරන්න පුළුවන්. for example table කියලා අපි ගත්තොත් මේසය කියලා ගත්තොත් අපිට මේක ගණන් කරන්න පුළුවන්. එක මේසයයි මේස දෙකයි මේස තුනයි. 1 table 2 tables 3 tables. ඒ විදිහට අපිට මේවා count කරන්න පුළුවන්. ඒ නිසා අපි ඒ වගේ nouns countable nouns කියලා කියනවා. මේ countable nouns අපිට ඕනම වෙලාවක pluralize කරන්න පුළුවන්. බහුවචන ස්වරූපයකට පත් කරන්න පුළුවන්. ඒකනේ අපි 2 tables කියලා කිව්වේ. ඒ වගේම තමයි how much කියන phrase එක අපි use කරන්නේ uncountable nouns එක්ක. uncountable nouns වල තියෙන විශේෂත්වය තමයි මේවා අපිට ගණන් කරන්න බෑ. example එකක් විදිහට ගත්තොත් money මුදල් කියලා කිව්වහම ඒවා අපිට ගණන් කරන්න බෑ. දැන් ඔයාලට හිතෙයි ඉතින් ගණන් කරන්න පුළුවන්නේ. 100යි 200යි කියලා අපි ගණන් කරන්නේ කියලා කෙනෙක්ට හිතෙන්න පුළුවන්. හැබැයි සල්ලි money වලට තියෙන්නේ ගණන් කරන්න පුළුවන් භාවයක් නෙමෙයි. countable ගතියක් නැහැ ඒකේ තියෙන්නේ. money කියලා කිව්වහම මෙතන තියෙන්නේ value එකක්. අපි සල්ලි වලට දෙන්නේ අගයක්නේ. value එකක් තමයි එතන තියෙන්නේ. එහෙනම් money, sugar, beauty, knowledge, milk මෙන්න මේ වගේ nouns ගොඩාක් අපිට uncountable nouns විදිහට ගන්න පුළුවන්. මේ uncountable nouns වල තියෙන විශේෂත්වය තමයි මේ වගේ plural form එකක් නැහැ. කිසිම වෙලාවකදී අපිට beauties, knowledges, milks, monies මේ විදිහට කියන්න බෑ. කිසිම වෙලාවකදී මේ වගේ plural form එකක් අපිට ගන්න බෑ. එහෙනම් how much use කරනවා අපි uncountable nouns එක්ක, how many use කරනවා countable nouns එක්ක. අපි how much use කළා example sentences කිහිපයක් බලමු. මම අහනවා how much sugar do you usually consume? ඔයා සාමාන්‍යයෙන් කොච්චර සීනි ප්‍රමාණයක් පරිභෝජනය කරනවද කියලා අහනවා. how much sugar do you usually consume? සාමාන්‍යයෙන් ඔයා කොච්චර consume කරනවද? කොච්චර පරිභෝජනය කරනවද කියලා අහනවා. sugar කියලා කිව්වහම uncountable නිසා තමයි how much use කරලා තියෙන්නේ. Let's look at another example. අපි තව example එකක් බලමු. මම අහනවා මෙහෙම. How much money is left? කොච්චර සල්ලි ඉතුරුද? How much money is left? How many use කරලත් අපි sentences කිහිපයක් බලමු. How many boys are there in the park? park එකේ කොල්ලෝ කී දෙනෙක් ඉන්නවද? boys කියලා කිව්වහම countable. ගණන් කරන්න පුළුවන්. 1 boy, 2 boys, 3 boys අපිට මේ විදිහට ගණන් කරන්න පුළුවන්. How many boys are there in the park? කොච්චර boys ලා ප්‍රමාණයක් park එකේ ඉන්නවද කියලා අහනවා. How many plates do we need tonight? How many plates do we need tonight? අද රැට අපිට කොච්චර plates ප්‍රමාණයක්, කොච්චර පිඟන් ප්‍රමාණයක් අවශ්‍ය වෙනවද? මෙතනදී plates ප්‍රමාණය කොච්චරද කියලා අහන්නේ කොච්චර මිනිස්සු ප්‍රමාණයක් නේද? guests ලා. ආරාධිත හමුත්තන් ප්‍රමාණයක් සහභාගී වෙනවාද කියලා තමයි මෙතනදී මේ plates කියන එකෙන් උනත් අදහස් වෙන්නේ. දැන් අපි බැලුවේ මේ how කියන question word එක use කරලා කොහොමද questions හදාගන්නේ කියලානේ. හැබැයි දැන් මේ දවස්වල ඔය viral යන how sad කියන phrase එක ඇත්තටම මේක question එකක් නම් නෙමෙයි. how sad කියලා කියන්නේ මෙතන නම් expression එකක්. කොච්චර නම් දුකයිද? අයියෝ මාර දුකයි. ඒ වැඩේට නම් හරිම දුකයි. කොච්චර නම් දුකයිද කියලා අපේ තියෙන ඒ පසුතැවීම, අපේ තියෙන දුක ප්‍රකාශ කිරීමක් තමයි එතනදී සිද්ධ වෙන්නේ. එහෙම නැතුව ඒක question එකක් නෙමෙයි. මෙතනදී how sad කියන මෙන්න මේ phrase එක හැදිලා තියෙන්නේ how කියන question word එකට පිටිපස්සෙන් adjective එකක් use කරලා. examples විදිහට අපිට කියන්න පුළුවන් how sad කොච්චර නම් දුකයිද? how happy කොච්චර නම් සතුටුයිද? how tired කොච්චර නම් මහන්සිද? how tired. how difficult කොච්චර අමාරුයිද? how intelligent කොච්චර නම් බුද්ධිමත්ද? how important කොච්චර නම් වැදගත්ද? So let me know how important this lesson was. මේ lesson එක ඔයාලට කොච්චරක් නම් වැදගත් වුණාද කියලා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයාලගේ comments මම check කරනවා. එහෙනම් අදට මම ගිහින් එන්නම්. Bye everyone.